ගණේෂ මැතිතුමා යෝජනා ඉදිරිපත් කරන්න. හරි මට දෙන්න. Deputy Speaker, thank you very much. Recent and past reports submitted by අවස්ථාව දෙන්න බෑ කරුමතුමා. ඒ කරු කතානායකතුමායි නිවේදනය කළා තියෙන්නේ. ඔබතුමා යෝජනා ඉදිරිපත් කරන්න. තාම අඩු දිනුවච්ච ජනතාව ගැන කතා කරනවා අපි. ඈ ගරු මන්ත්‍රීතුමා යෝජනා ඉදිරිපත් කරන්න. ඔබතුමාට මයික් එක දීලා තියෙන්නේ. තේරෙන්නේ මේකෙන්. ඈ ඔබතුමා වෙනවද කතා කරන්න බැරිද? ඉවර කරන්නක මේක පාලනය කරන්නක ඔබතුමා. පාලනය ඔබතුමා යෝජනා ඉදිරිපත් කරන්න. සමාජය ගැන කතා කරන්නේ. රටේ අවධානයට ගේන්නේ මේක. හරි ඔබතුමා යෝජනා ඔය ඔබතුමා කියන හැම වචනයක්ම හැන්සාර්ට් එකේ Recent and තියෙනවා. past reports submitted as surveys conducted by Central Bank of Sri Lanka, යෝජනා ඉදිරිපත් කරන්න අවස්ථාව දෙන්න. and World Bank, UN World Food Program, Food and Agriculture Organization, International Committee of Red Cross, and UN Special Reporter for modern famous. අර පොඩ්ඩක් ඉන්නකෝ මේ කතා කරන්න මේ. අවස්ථාව දෙන්නක මම මයික් එක මල්ලේ තියෙන්නේ. ගරු මන්ත්‍රීතුමා තියෙන්නේ. කතා කරන්න බැරිද ඕගොල්ලන්ට? වාඩි වෙන්නකෝ මඩ. සාධාරණ වෙන්නකෝ ඕගොල්ලන්. ගරු මන්ත්‍රීතුමා ඔබතුමා යෝජනා ඉදිරිපත් කරන ඔබතුමාට අවස්ථාව දීලා තියෙන්නේ. UN Special Reporter on ගරු modern මන්ත්‍රීතුමා නිශ්ශබ්ද slavery. වෙන්න. Kamayo Obagata identified the plantation residents as the most underprivileged, marginalized, vulnerable community in Sri Lanka. Furthermore, the current economic crisis has pushed the segment at the worst levels in respect of poverty, food insecurity, and malnutrition in the country. Deputy Speaker, the Ilkani Tamil community, Sri Lankan community, within which the plantation segment exists, completes 200 years in Sri Lanka. Hey, where do you want to go? Since 1823. Mata Mike Dina, where do you want to go? 1823. The lives of plantation community remain almost the same in all three eras. The first 125 years under British Raj. The second 24 years, the independent but dominion Ceylon. The third is the current 51 years in the Republic of Sri Lanka. The only visible change is from the white British Raj to brown plantation Raj. It is nothing but shameful ගරු modern 12 වන්ට slavery. ඔබතුමා මේ රීති ප්‍රශ්නයක් දහන්නේ. Democratic Socialist Republic of Sri Lanka. අපි කිසිම වෙලාවක මම පුරුද්දක් වශයෙන් කිසි වෙලාවක බාධා කරන්නේ නැහැ කිසිම කෙනෙක් කතා කරනවා. නමුත් මේ වෙලාවේ ගරු සභාව කල් තැබුවා. කල් තැබුවට පස්සේ මෙතන සිද්ධ වෙච්ච කිසිම දෙයක් හැන්සාටට යන්න බෑ කියන කාර්යය මම මතු කරන්නේ. බොහොම සාධාරණ දෙයක්. මම ඔබතුමාට බාධා කරන්නේ මේ සභාවේ ගරු සභානායකතුමා සභාව කල් තිබ්බා. ඒ කියන්නේ ඔබතුමා ඒක කියන්න. එච්චරයි. එච්චර බාධාවක් නෙමෙයි ඉතින්. ඉතින් බාධා කරන උතර ඉවරයි. මට අවස්ථාව ඒ කියන්නේ තියෙනවා. තීරණයක් දෙන්න ගරු මන්ත්‍රීතුමා යෝජනා උන්ට ඉදිරිපත්. කතා යෝජනාව කරනවා නා ළඟට කියලා කියන්නකෝ. බාධා කරලා ඉවරයිනේ. ඔබතුමා ඒ සම්බන්ධයෙන් ඔබතුමා ඒ සම්බන්ධයෙන් නියෝගයක් ලබා දෙන්න. මොකද මේ පාර්ලිමේන්තුව ඒ කියන්නේ නියෝගය ලබා දෙන්න පස්සේ ගරු මන්ත්‍රීතුමා වාඩි වෙන්න. ඒ කරපු මනෝ ගණේෂ මන්ත්‍රීතුමා ඉදිරිපත් කරන්න. හරිද යෝජක කතාරකිතුමනි? කතා කරන්න පුළුවන්ද? දැන් පුළුවන්. මයික් එක කොයි වෙලාවට ආවේ කියලා දන්නෙත් නැහැ කොයි වෙලාවට ගියේ කියලා දන්නෙත් නැහැ මට දැන්. නෑ ඔබතුමා කරුණාකරලා වෙලාව දෙන්න. මට පමණක් නෙවෙයි. කතා කරන බලාපොරොත්තු වෙන්නේ සෑම മന്ത്രിවරුන්ට වෙලාව හරියට දෙන්න ඕන. දික් කරලා දෙන්න. හරි පුත වාඩි වෙන්නකෝ. ගරු මන්ත්‍රීතුමා වාඩි වෙන්න. මනෝ ගණේෂ මන්ත්‍රීතුමා වාඩි වෙන්න දැන්. මම කතා කරන බාධා කරලා ඉවරයිනේ වාඩි වෙන්නකෝ. ගරු මන්ත්‍රීතුමා ඔබතුමා යෝජනාව ඉදිරිපත් කරන්න අනිත් මන්ත්‍රීවරු කරුණාකරලා වාඩි වෙන්න. මනෝ ගණේෂ මන්ත්‍රී ඔබතුමා මන්ත්‍රීවරු වාඩි කරන්න ඕනේ. මම වාඩි කරන්න ඔබතුමා යෝජනා ඉදිරිපත් කරන්න. ඉක්මනින්. Ilkandi Tamil Sri Lankan community within which plantation segment exists completes 200 years in Sri Lanka since 1823. Lives of plantation community remain almost the same in all three eras. That is first 125 years under British Raj. The second 24 years in independent but dominion Ceylon. The third, the current 51 years in the Republic of Sri Lanka. The only visible change is from the white British Raj to, Mr. Minister, the brown plantation Raj. It is nothing but shameful modern slavery that exists in the Democratic Socialist Republic of Sri Lanka. Plantation segment has become the most marginalized group in the country, registering the lowest measures in almost all human development indices compared to every other community in the country. The forms of modern slavery in Sri Lanka, plantations, is forcing the set people live with undignified, inhuman and degrading living conditions.
inadequate health and social care, malnutrition, worst infant and maternal mortalities, poverty, overburden on women, child labor, poor work conditions, long hours of work with less payment, unfair daily wage system at large plantations managed by private companies, that is RPCs, state plantations directly under you, and privately owned small holdings, forced to be employed in domestic work with physical, verbal and sexual harassment and abuse, high levels of exploitation and discrimination. Police authorities, authorities joining hands with plantation managements is general oppression. Unequal access to education and substandard quality of education, high dropouts of students from the schools, limited access to justice and remedies with language barriers. මේ ජනතා කතා කරන්නේ දමිළ භාෂාව. දමිළ භාෂාව රටේ ජාතික භාෂාව, සාහිත්‍ය භාෂාව. ඒ භාෂාවෙන් ඒගොල්ලන් තමුන්ගේ වැඩ කරගන්න බැරි වෙලා තියෙනවා. Denial of land rights for habitation and livelihood comparison with in par with the rest of the citizens. You think, Deputy Speaker, we as the legitimate representatives of the particular people call upon the government and our fellow legislators, both sides, to join hands beyond political and ethnic divides to uplift the socio-economic status of the plantation people within the Ilkadi Tamil Sri Lankan community, with special action based on affirmative principles guided by Buddhist teachings. What we anticipate is not sympathy, but justice. නැවත කියන්න කැමති. බලාපොරොත්තු වෙන්නේ අනුකම්පාව නෙවෙයි. සාධාරණත්වය. We wanted to be full citizens of Sri Lanka within the Sri Lankan national mainstream. අපේ ජනතාව මේ අවස්ථාවේදී රටේ පුරවැසියෝ තමයි. නමුත් සම්පූර්ණ පුරවැසියෝ නෙවෙයි අපි. We are not full citizens. We demand bringing state settlements under the purview of Sri Lankan state public administrative system and national mainstream by demarcation of adequate GN divisions, Gram Nirodha divisions, and DS divisions in the plantation areas in par with other rural and assuring equitable access to decentralized governance and welfare services of state institutions at village, divisional and district levels that enables transformation from workers tied to plantation employers to full-fledged citizens. We also demand demarcation and establishment of new Pradesh Sabhas in the plantation areas with population ratio in par with the rest of the country. Two external entities whom we hold answerable to our tragedy are India and UK. We are not talking to India on our political demands, Mr. Deputy Speaker. Those we will take it with the government of Sri Lanka and Sri Lankan political leaderships. But we demand support to our social, economical and cultural upliftment. Now India, under Prime Minister Narendra Modi, is realizing the moral obligation and responsibility towards our people. Modi has announced assistance to Indian rupees of 750 million towards this end. This is in addition to the $4 billion what Government of India has provided to Sri Lanka. Thank you, India. Thank you, Modi. Now we call upon the Government of UK to take a lead from India. The UK government, which has brought us to this country in 1823, now we are completing 200 years. I will be happy if Government of Great Britain allocates assistance in sterling pounds to our people. I am making this appeal from this floor of this House. I hope Acting High Commissioner Lisa Mansell, who is learning Sinhala and Tamil right now, will take this appeal to a government in London. මම හිතනවා ඉන්දියාවේ සිට ඉන්දියා මොඩලයක් විදිහට පිළි අරගෙන බ්‍රිතාන්‍ය රජයත් අපේ ජනතාවට වෙනුවෙන් ඒලට තියෙන අර වගකීම ඔබ්ලිගේෂන් එක රෙස්පොන්සිබිලිටි එක තේරුම් ගන්න කියලා හිතනවා. ලංකාවේ සිටින මේ වැඩ බලන තානාපතිතුමිය මේ අපේ මේ ඉල්ලීම තබන්ගේ රටට ආණ්ඩුවට අරන් යයි කියලා බලාපොරොත්තු වෙනවා. ඉන්දියාවේ 750 මිලියන් ඉන්දියන් රුපීස් වලින් අපිට ලබා දීලා තිනවා. ඒ වගේම ස්ටර්ලින් පවුන්ඩ්ස් වලත් ඒ වගේ බ්‍රිතාන්‍ය රජයට අපිට ලබා දෙන්න ඕන කියලා හිතනවා. මොකද බ්‍රිතාන්‍ය රජයට අපි කියන වාක්‍යයක් තියෙනවා. මේක
This is not, as I said, it is not by the based of sympathy. We want justice. எங்களுக்கு தேவை අනුදාවම அல்ல. එங்களுக்கு தேவை න්‍යාயம். අපිට ඕන වෙලා තියෙන්නේ අනුකම්පා නෙවෙයි. අපිට ඕන වෙලා තියෙන්නේ සාධාරණත්වය. මේක ලංකාවට අපි කියනවා. ඉන්දියානු අඬුවට කියනවා අපි. බ්‍රිතාන්‍ය අඬුවට කියනවා අපි. හොඳට වැඩි වෙලා තියෙනවා. දැන් බලන්න අද උදේ මම I made a tweet. This is how it read. We welcome the UNICEF Goodwill Ambassador Sachin Tendulkar, lovable legend. Mr. Ambassador, I was referring to Sachin Tendulkar. Sri Lanka, also known as Ceylon, is famous for two subjects. One is Sri Lanka cricket. Other is Ceylon tea. You have won both. Please put your attention on the most vulnerable, underprivileged, marginalized children of the Sri Lankan plantations where the world famous Ceylon tea is produced. Then අපිට මේ සම්බන්ධව බලපෑම් තියෙනවා. The Ceylon tea කියන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් වගේම ප්‍රසිද්ධ දෙයක්. දැන් දෙකම කඩා වැටලා තියෙනවා අපිට දන්නවා. දැන් එක්ස්පෝර්ට් එක කඩා වැටලා තියෙනවා මට දන්නේ නැහැ ඇමතුමා. නමුත් ජන ජීවනය කඩා වැටලා තියෙනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් එක වගේ කඩා වැටලා තියෙනවා. බලන්න දැන් මෙතන අපි කියන්න ඕන අපිට කියනවා අර Ceylon tea කියන එක blood tea කියලා. blood tea කියලා. ලෝකෙට කියන්න කියලා. වැඩිම චන්දලාවාගත ජනතා පක්ෂ අපි කියවන වටිනවා ඒකට. ලෙජිටිමේසි එක ඇති වෙනවා. නම අපි කියන්නේ නැහැ. අපි කියන්නේ නැහැ. කියලා අපේ එක්ස්පෝර්ට් එක විනාශ කරන්න කැමති නැහැ. මොකද අපි ප්‍රගතිශීලී මිනිස්සු. අපි රටට ආදරය කරන අය. නමුත් ඒ රට තල්ලු කරන්න එපා කියලා කියනවා. ඔබතුමා පාලනයේ යටතේ තියෙන අර වතු අධිකාරියට කියන්න. ඒගොල්ලන් නෙවෙයි අයිතිකරු වතු වලට. ඉඩම් අයිති ඒගොල්ලන් නැහැ. ඒගොල්ලන් තියෙන්නේ දීර්ඝ බද්දෙට ඉන්නේ. ඉතින් on a long lease. උත්තර දෙන්නකෝ. උත්තර දෙන්නකෝ. ඔබතුමා මම කැමතියි පොඩ්ඩක් උත්තර දෙන්නකෝ. ඒ නිසා මේ අධිකාරී නිසා අපිට කියන්න වෙනවා ඒක. එතන තල්ලු කරන්න එපා කියලා කියන්න කැමතියි. ඒ වගේ බලන්න මම ඉන්දියා ගරුව මැතිතුමා ඔබතුමාගේ අවස්ථාව උත්තර දෙනවා. රමේෂ් මැතිතුමා මෙතුමා කිව්වාම නෑ විනාඩියයි. මගේ යටතේ තියනවා කියලා එක වැවිලි කර්මාන්ත ඇමතිවරට තියෙන සම්පූර්ණ වැරදි එක තියෙන්නේ ගෝල්ඩන් ෂෙයා හෝල්ඩර් මුදල් ලමන්සේ ඒක අපේ ඩිවිෂන් එකක් තුන. හැබැයි ඒක සම්බන්ධ කිවිසුමේ තියෙන දුර්වලතා මෙතුමා හොඳින්ම දන්නවා. මගේ පාලනය යටතේ තියෙන එකක් නෙවෙයි. අපිට යම් කිසි නිවන් දෙන්න පුළුවන්. ඔව්. මෙම්බර් ඔෆ් ද කැබිනට් නෝ. ඕගොල්ලන් කලෙක්ටිව් රෙස්පොන්සිබිලිටි තියෙනවනේ. ඔතන කැබිනට් ඇමතිවරු දෙන්නෙක් ඉන්නවා. සතුරු වෙනවා ඕගොල්ලෝ දෙන්න. අඩු ගන්න දෙන්න හරි ඉන්නවා මෙතන. සතුරු වෙනවා ඒක නෑ. ඈ හොඳයි. රාජ්‍ය ඇමති තුමෙක් ඉන්නවා මම කියනවා. කමන්නේ. වෙන කවුරු බෙන්නේ නැහැ මට මෙතන නම්. කෙසේ වුණා කියන්න ඕන. දැන් ඉන්දියාවේ අපිට දැනට දීලා තියෙනවා ශ්‍රී ලංකා රුපියල් වල වටිනාකම කෝටි 300ක් එහෙම නේද? 300ක් වටිනාක් දීලා තියෙනවා. මම කියන්න කැමති කරුණා කරලා මේ උදව්පකාරය සම්පූර්ණයෙන්ම වතුකරේ කඳුකරේ අධ්‍යාපන දියුණුවට පාවිච්චි කරන්න. වෙන මොනවද පාවිච්චි කරන්න එපා. ගෙවල් හදන්න යන්න එපා. ඒක ගෙවල් හදන්න ආණ්ඩුවේ වෙන් කරලා තියෙනවා. ඉන්දියානු උදව්වත් ඒක වෙනම තියෙනවා. මේක එකට අරන් දාන්න එපා. මේක වතුකරේ කඳුකරේ ඉන්න අධ්‍යාපන දියුණුවට පාවිච්චි කරන්න කියලා කියන්න කැමතියි. මම කියන්න කැමතියි දැන් අපි රටේ වතුකරේ කඳුකර ජනතාවගේ ඉඩම ඉදිරියට කතා වෙනවා. காடி உரிமை தொடர்பாக மலையதி காடி உரிமை தொடர்பாக பெரிய அளவில் பேசப்படுகிற நல்ல விஷயம் நாங்கள் விரும்புகின்றோம். ஆனால் காடி உரிமை தொடர்பாக சட்ட ரீதியாக ஒரு ஆவணம் முதலாக நல்லாட்சி காலத்தின் போது எங்களது வேண்டுகோளின் பேரிலே அன்றைய பெருந்தோட்டத்துறை அமைச்சராக இருக்கக்கூடிய லக்ஷ்மண் கிரியல் அவர்கள் தான் முதலிலே அமைச்சர்கள் சமர்ப்பித்து அதை சட்ட ரீதியான ஒரு ஆவணமாக மாற்றினார். சட்ட ரீதியாக ஒரு உரித்தை எங்களுக்கு பெற்றுக் கொடுத்தார். ஞாபகப்படுத்த வேண்டும். ஆகவே அங்கே ஆரம்பித்த அந்த பயணம் தொடர்ந்து கொண்டிருக்கின்றது. 7 பேஜ் 10 பேஜ் என்பது முக்கியமானதல்ல. எங்கள் உரிமை சட்ட ரீதியாக அங்கீகரிக்கப்பட்டிருக்கின்றது. அது தொடர்ந்து செல்ல வேண்டும் என்ற எண்ணப்பாடு இருக்கின்றது. அதே வேளையிலே ஒன்றை கொண்டு கூற வேண்டும். අපිට කුඩාමක සැලකිල්ල ලැබෙනවා. එක උදාහරණයක් කියන්න. බලන්න දැන් මෙතන එකක් කියලා මතන්න මම. බලන්න දැන් අපේ ආණ්ඩු කාලේ පසුගිය ආණ්ඩු කාලේ අපිට තිබුණා මේ රත්නපුරට ගහල්ලට සහ නූරේලියාවට ප්‍රාදේශීය ලේකම් කාර්යාලය හදන්න ඕන කියලා ගැසට් නියෝජනයක් තිබුණා. මේ ආණ්ඩුව ආපු පසුව රත්නපුරට ඇදුවා. ගාල්ලට ඇදුවා. නූරේලිය ඇදුවේ නැහැ. නූරේලිය ඇදුවේ නැහැ. නූරේලිය ප්‍රදේශ ලේකම් කාර්යාලය 10ක් හදන්න ඕන කියලා නීති අනුකූලව ගැසට් නියෝජනය කරලා එදා හිටපු ඇමතිවරයා වජිර අබේවර්ධන ඇමතුමා හිටියා කරේ නැහැ. දැනුත් බලන්න
නිවරලියාවේ 10ට වඩා 7 ඇදලා තියෙන. තව 3ක් අදලා තියෙනවා. අර පහට වැඩි අදපු දෙකත් අදන්න අවුරුදු 2ක් වුණා. ඉතින් මේක මොකද කුඩාම්ම සැලකිල්ල නෙමෙයි ඒකට තියෙන්නේ. we are citizens. ඒක ගන්නනේ. මේ රටේ අපිට ප්‍රවේශිකව තියුණු වුණාට ප්‍රවේශිකව සම්පූර්ණ වෙලා නැහැ. ඒක උදාහරණයක්. උදාහරණ 100ක් කියන්න බල මට. අපිට කියන්න පුළුවන්. දැන් අපි මන්ත්‍රීවරු කියයි දැන්. ඒව වෙලා තියෙන්නේ. ඒ නිසා මේවා අපිට කාලය අවසන් වෙනවා කරුමන්තුමා. ඉවසන්න බෑ. හොඳටම ඇති. අර මේ බ්ලඩ් ටී කියන කැම්පේන් එක කරන්න එපා කියලා තැනට තල්ලි කරන්න එපා කියලා මතුවා වලතුවල කියනවා. ඔතුවා පෞද්ගලිකව කීම නෙවෙයි මට දන්නවා. ඔතුවා හොඳයි. නමුත් මේ කියන්න කැමති. එතන තල්ලි කරන්න එපා. අපිව මේ රටේ නීති අනුකූලව ප්‍රවේශීය විදිහට පිළිගන්න. අපිට ඕන වෙලාව තියෙන ශ්‍රී ලංකා රාමුදුල එන්න. We want to come more and more into Sri Lanka national mainstream. ඒක ඉල්ලන්නේ අපි. අපි කඩාගෙන යන උදා කරන්නේ නැහනේ. අපි එහෙම නෙවෙයිනේ. අපි ඇතුල් වෙන්න ඕන. ඇතුල් වෙන්න අවස්ථාව ලබා දෙන්න. ඒක බැරිද ඒක? හොඳයිනේ ඒක. ප්‍රගතිශීලී බලාපොරොත්තු වෙන එක. ඒක ලබා දෙන්න ඒකට අපිට. ඒ නිසා මේ අවුරුදු 200ක් වෙලා තියෙනවා. දැන් අපි මේ රටට ඇවිල්ලා දැන් අපි ශ්‍රී ලාංකිකයෝ. අපි ඉන්දියානු ප්‍රවේශී නෙවෙයි. ශ්‍රී ලාංකික ප්‍රවේශී අපි. එහෙමයි මේ ප්‍රශ්න විසඳගන්න උත්සාහ කරන්නේ අපි. පක්ෂ බේදෙන් තොරව මේ ප්‍රශ්නයට උත්තර ලබා දෙන්න අවබෝධ කරගන්න මේ රටට කියනවා මන්ත්‍රීවරුන්ට කියනවා මැතිවරණට කියනවා කරුණා කරලා අපිව ඇතුල් කරගන්න ශ්‍රී ලාංකික හැටියට. ඒ නිසා අනිත් ජනතාවට තියෙන ඉඩම් අයිතිය, අධ්‍යාපන අයිතිය, සංස්කෘතිය අයිතිය, නිවාස අයිතිය අපිට නෑ. ඔප්පු කරන්න පුළුවන් නෑ. දැන් තියෙනවා කියලා කවුරු කියන්න එපා. නෑ අපිට. ඒ නිසා ඒවා අපි ලබා දීමෙන් අපිව සම්පූර්ණ වෙච්ච ප්‍රවේශී විදිහට පිළිගන්න කියලා කියමින් මගේ මේ යෝජනාව මම ඉදිරිපත් කරනවා. බොහොම ස්තුතියි ගරුමන්තුමා. යෝජනාව විස්තර කිරීම ගරු එස්.වී. රාධාකිෂ්ණන් මැතිතුමා ඔබතුමාට මිනිත්තු 15ක කාලයක් තියෙනවා.